හාමුදුරුවන්ගේ අභිධර්ම පාඩම්. තෙරුවන් සරණයි. ආයුබෝවන්. අපි අද සාකච්ඡා කරනවා 7 වෙනි ශ්‍රේණියේ දහම් පාසලේ අපේ 7 වෙනි ශ්‍රේණියේ අභිධර්ම පාඩම් වල පළවෙනි පාඩම. අභිධර්ම පාඩම් 4ක් තියෙනවා 7 පන්තියට. ඉතින් ඒ අභිධර්ම පාඩම් 4න් පළවෙනි පාඩම අපි සාකච්ඡා කරමු. දරුවන් හැමදෙනාටම මේ පාඩම් අධ්‍යයනය කරන්නට පුළුවන්. මේ දිනවල කරදර තියෙන නිසා නිවසට වෙලාම මේ කරුණු පොත්පත්වල තියෙන කරුණු ඔබට අවබෝධ කරගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ පාඩම් නිර්මාණය කරන්නේ. එනිසා මේ පාඩම් ඩවුන්ලෝඩ් කරගෙන පෙන් එකකට දාලා ටීවී එකට සම්බන්ධ කරලා නරඹන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මේ දුරකථනයෙන් බලනවට වඩා ඉතාමත් පැහැදිලිව ඉතාමත් ලස්සනට පාඩම් අධ්‍යයනය කරන්නට පුළුවන්කම තියෙනවා. පන්ති කාමරයේදී දහම් කරුණු අවබෝධ කරගන්නට අපිට සමහර වෙලාවට පහසුකම් නැති අවස්ථා තියෙන්නත් පුළුවන්. ඒ හැම දෙයක්ම මගහරවා ගනිමින් තමයි මේ පාඩම් නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසා මේ පාඩම් හොඳින් අධ්‍යයනය කරන්න, එවැගේම දෙමව්පියන්ට, එවැගේම ගුරුවරුන්ට අපි මතක් කරනවා ඔබ මේ පාඩම් ඩවුන්ලෝඩ් කරගෙන ලබාගෙන බාගත කරගෙන දරුවන්ට ලබා දෙන්නට කටයුතු කරන්න. ඔවුන් දැනුවත් කරන්න. නිවසේ තියෙන ටීවී එකකින් මේ පාඩම් අධ්‍යයනය කරන්නට පුළුවන්. මේ පාඩම් හැම එකක්ම ඩවුන්ලෝඩ් කරගෙන බාගත කරගෙන ටීවී එක ඔස්සේ නරඹන්නට පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මේ පහසුකම් සලසා දෙන්නට කටයුතු කරන්නේ නම් බොහෝ දරුවන්ට මේ අපහසු පාඩම්, සමහර නොතේරෙන පාඩම් ඉතාමත් පහසුවෙන් අවබෝධ කරගන්නට අවස්ථාවක් ලැබේවි. ඒක ඔබ හැමදෙනාගේම දහම් පාසල්වල ඉන්න දුවා දරුවන්ට කරන්නා වූ උදව්වක් උපකාරයක් බවටත් පත්වේවි. ඒ උදව්ව උපකාරය පිණිස තමයි අපි මේ විදිහට වෙහෙස මහන්සි වෙමින් පාඩම් නිර්මාණය කරන්නේ. එහෙමනම් අභිධර්මය පළවෙනි පාඩම 7 ශ්‍රේණිය. සිත ගැන තමයි කතා කරන්නට තියෙන්නේ. පෙළ පොතත් ළඟට අරගන්න. හැමදෙනාටම පෙළ පොත් ලැබිලා තියෙනවා. ඒ ලැබිලා තියෙන පෙළ පොතත් අරගෙන අපි මේ පෙළ පොතේ තියෙන දේවල්, පෙළ පොතේ තියෙන විශේෂ දේවල්, අපිට තේරුම් ගන්නට තියෙන දේවල් බලමු. එහෙමනම් බලන්න, සිදුහත් බෝසතාණන් වහන්සේ උපතින් 35 වන වසරෙහිදී බුදු බවට පත් වූහ. 35 වන වසරේදී සම්බුද්ධත්වයට පත් වෙලා අවුරුදු 35න් තමයි ඉපදිලා සම්බුද්ධත්වයට පත් වෙන්නේ අවුරුදු 35න්. උපතේ ඉඳලා අවුරුදු 35න්. අවුරුදු 35ක් ගියාට පස්සේ දුෂ්කර ක්‍රියා කරන අවුරුදු 6ක්, ගිහිගෙය අතහැරලා මහා අභිනිෂ්ක්‍රමණය කරන්නේ අවුරුදු 29න්. අවුරුදු 16 ඉඳලා අවුරුදු 29 දක්වා අවුරුදු 13ක කාලයක් රාජ්‍යශ්‍රී විඳින්මින් කාලය ගත කරනවා. ඉතින් මේ කාරණාවන් පිළිබඳවත් බුද්ධ චරිතය සම්බන්ධ පාඩම් වලින් ඔබට ප්‍රශ්න නිර්මාණය වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා අපි සිහිපත් කළේ බෝසතාණන් වහන්සේ උපතින් 35 වන වසරේදී සම්බුද්ධත්වයට පත් වුණා. ඒක අපි දන්නවා. එතෙන් සිට 45 වසරක් මුළුල්ලෙහි උන්වහන්සේ ලෝක සත්වයාට කළ දේශනා සියල්ල ධර්මය සහ විනය යනුවෙන් දෙකොටසකට බෙදා දක්වා ඇත. බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වුණ අවුරුදු 35යි. ඊට පස්සේ උන්වහන්සේ දේශනා කරන්නට යෙදුණු සියලුම දේවල් කොටස් දෙකකට වර්ගීකරණය වුණා. ඒ කොටස් දෙක තමයි ධර්ම සහ විනය කියන්නේ. ධර්ම, විනය කියලා කොටස් දෙකකට වර්ගීකරණය වුණා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සියලුම දේවල් කොටස් දෙකකට අනුව බෙදෙනවා. ධර්මය සහ විනය විදිහට.
ධර්මය යන කොටස නැවත ධර්ම අභිධර්ම. එයින් විනය යන කොටස විනය පිටකයට අයත් වෙයි. විනය පිටකයට විනය කියන කොටස විනය පිටකයට අයිති වෙනවා. විනය පිටකයට පොත් 5ක් තියෙනවා. විශාල පොත් 5ක්. භික්ෂුන් වහන්සේලාට සහ භික්ෂුණීන් වහන්සේලාට පනවන්නට යෙදුණු සියලුම විනය නීති අන්තර්ගත වෙන කොටස තමයි විනය පිටකය කියලා කියන්නේ. ඒ පිළිබඳව වැඩි දැනුමක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මතක තබා ගත යුතු වෙන්නේ භික්ෂුන් වහන්සේලාට භික්ෂුණීන් වහන්සේලාට පනවන්නට යෙදුණු සියලු විනය නීති අන්තර්ගත වෙන කොටස තමයි විනය පිටකය කියන්නේ. විනය කියලා කියන්නේ ඊළඟ කොටස බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සියල්ල අන්තර්ගත වෙන අනෙක් කොටස ධර්මය. විනය ධර්මය. ධර්ම විනය වශයෙන් තමයි බුදුරජාණන් වහන්සේ වර්ගීකරණය කරලා තියෙන්නේ. නැවත ධර්ම අභිධර්ම යනුවෙන් දෙකොටසකට බෙදා දක්වා ඇත. ධර්මයේ යන කොටස නැවත ධර්ම අභිධර්ම ධර්මයේ යන කොටස සූත්‍ර පිටකයට අයත් වෙයි. එහෙනම් ධර්ම කියන කොටස නැවත කොටස් දෙකකට වර්ග දෙකකට බෙදෙනවා. ඒ වර්ග දෙක මොකක්ද? ධර්ම සහ අභිධර්ම. ධර්ම කියන කොටස කොටස් දෙකයි. කොටස් දෙකකට බෙදුනා ධර්ම අභිධර්ම කියලා. ධර්ම අභිධර්ම කියලා කොටස් දෙක. දරුවන්ට පුළුවන් මේවා සටහන් කරගන්නට. ධර්මයේ බෙදුණු කොටස් දෙක ධර්ම අභිධර්ම. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සියල්ලක්ම බෙදුණු කොටස් දෙක ධර්ම විනය. ධර්ම කියන කොටස නැවතත් කොටස් දෙකකට බෙදුණා ධර්ම අභිධර්ම කියලා. ධර්මයේ යන කොටස සූත්‍ර පිටකයට අයත් වෙයි. ධර්මයේ කියන කොටස අයිති වෙන්නේ සූත්‍ර පිටකයට. දීඝ නිකාය, මජ්ක්‍ධිම නිකාය, සංයුක්ත නිකාය, අංගුත්තර නිකාය සහ කුද්දක නිකාය කියන පොත් 5 තියෙන සූත්‍ර පිටකයට තමයි ත්‍රිපිටකයේ සූත්‍ර පිටකයට. සූත්‍ර පිටකයේ විනය පිටකය අභිධර්ම පිටකය කියලා තමයි පිටක 3ක් අපි ත්‍රිපිටකයේ විදිහට සලකන්නේ. ඒකෙන් සූත්‍ර පිටකයේ තියෙන්නේ ධර්මයේ. ධර්ම කියන කොටස අයිති වුණා සූත්‍ර පිටකයට. විනය අයිති උනේ විනය පිටකයට. එතකොට අපි දැන් දෙකක් දන්නවා. ත්‍රිපිටකයේ භික්ෂුන් වහන්සේලාගේ විනය නීති, භික්ෂුණීන් වහන්සේලාගේ විනය නීති අන්තර්ගත වෙන පළවෙනි කොටස විනය පිටකය. ඊළඟ කොටස සූත්‍ර පිටකය. සූත්‍ර පිටකය ධර්මයේ අන්තර්ගත වෙන කොටස මේ පිටකය. එතකොට ධර්ම කියන කොටස කොටස් දෙකකට බෙදුණා. සූත්‍ර පිටකයේ තමයි ධර්ම කියන කොටස තියෙන්නේ. දැන් මෙතන අභිධර්ම කියලාත් කොටසක් තියෙනවා. අපි බලමු. අභිධර්මයේ යන කොටස අභිධර්ම පිටකයට අයත් වෙයි. එහෙනම් සූත්‍ර පිටකයේම තිබුණු ධර්ම කියන ඉගැන්වීම් වලින් තමයි අභිධර්ම කියන පිටකය නිර්මාණය වෙන්නේ. ධර්ම කියන කොටස බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සියල්ල අන්තර්ගත වෙන කොටස් දෙකකින් එකක් වෙන ප්‍රධාන කොටසක් වන ධර්ම කියන කොටසෙන්ම තවත් කොටසක් තමයි අභිධර්ම කියලා කියන්නේ. එහෙනම් අභිධර්ම කියන කොටසේ තියෙන සියල්ලක්ම අන්තර්ගත වෙන්නේ අභිධර්ම පිටකයට. අභිධර්ම පිටකයට. එතකොට සූත්‍ර පිටකයේ විනය පිටකය සහ අභිධර්ම පිටකයේ විනය පිටකයේ සූත්‍ර පිටකය සහ අභිධර්ම පිටකය ගැන අපි යම්කිසි දැනුමක් අවබෝධයක් ඇති කරගත්තා. සම්බුද්ධත්වයට පත් වුණාට පස්සේ ලෞතර බුදුරජාණන් වහන්සේ සියලුම ධර්මය සහ විනය දේශනා කරනවා. විනය සහ ධර්ම සහ විනය කියලා කොටස් දෙකකට. ඉතින් මේ කොටස් දෙකින් විනය නීති භික්ෂුන් වහන්සේලාගේ භික්ෂුණීන් වහන්සේලාගේ විනය නීති අන්තර්ගත වෙන කොටස විනය පිටකය. ධර්ම කියන්නේ සූත්‍ර පිටකයට. ඒ වගේම සූත්‍ර පිටකයෙන්ම නිර්මාණය වුණු කොටසක් තමයි අභිධර්ම පිටකය කියලා කියන්නේ. එහෙනම් සූත්‍ර පිටකය, විනය පිටකය, අභිධර්ම පිටකය. අභිධර්ම පිටකය නිර්මාණය වුණේ මොන පිටකයෙන්ද? සූත්‍ර පිටකයේ තියෙන දහම් කරුණු වලින්. මෙසේ
මුළු බුද්ධ දේශනාවම පිටක වශයෙන් විනය පිටකය, සූත්‍ර පිටකය සහ අභිධර්ම පිටකය කියලා කොටස් තුනකට බෙදා දක්වන්න පුළුවන්. මුළු බුද්ධ දේශනාවම වර්ගීකරණය වෙන කොටස් විනය පිටකය, සූත්‍ර පිටකය සහ අභිධර්ම පිටකය. ත්‍රිපිටකය තමයි මේ සූත්‍ර පිටකය, විනය පිටකය, සූත්‍ර පිටකය, අභිධර්ම පිටකය කියන්නේ. අපි මෙම ශ්‍රේණියේදී අභිධර්ම පිටකයට අයත් කරුණු අතරින් සිත ගැන ඉගෙන ගනිමු. අභිධර්ම පිටකයේදී උගන්වනවා පරමාර්ථ 4ක්. අභිධර්ම පිටකයේදී උගන්වනවා චිත්ත, හෙවත් සිත්. චිත්ත, ඊට පස්සේ චෛතසික, රූප, නිබ්බාන. මේ කියන 4 තමයි ඉගැන්වෙන්නේ. 4 පරමාර්ථ කියලා තමයි මේවට කියන්නේ. චිත්ත, සිත්, චෛතසික, සිතිවිලි, රූප, රූප කොටස්, රූප කොටස්, ඊට පස්සේ නිබ්බාන, එකම අසංකත ධර්මය නිවන. ඉතින් අභිධර්ම පිටකය ගැන තමයි අපි මෙතනදී කතා කරන්නේ. සූත්‍ර පිටකය හෝ විනය පිටකය ගැන නෙවෙයි. අභිධර්ම පිටකයේ ඉගැන්වීම් සියල්ලක්ම දැක්වෙන්නේ මෙන්න මේ අපි සඳහන් කරපු පරමාර්ථ 4ට අනුව. පරමාර්ථ ධර්ම තියෙනවා 4ක්. අභිධර්ම පිටකයේ පරමාර්ථ ධර්ම 4ක් තියෙනවා. චිත්ත පරමාර්ථය, චෛතසික පරමාර්ථය, රූප පරමාර්ථය සහ නිබ්බාන පරමාර්ථය කියලා. ඒ කොටස් වලින් අපි 7 පන්තියේදී කතා කරන්නේ මෙන්න මේ චිත්ත පරමාර්ථය ගැන. චිත්ත පරමාර්ථය ගැන තමයි 7 පන්තියේදී අපි ඉගෙන ගන්නේ. එහෙනම් අපි බලමු අභිධර්ම පිටකයේ චිත්ත කියන කොටස යටතේ ඉගැන්වෙන සිත් ගැන විස්තර කතා කරමු. ඉගෙන ගනිමු. අපි මෙම ශ්‍රේණියේදී අභිධර්ම පිටකයට අයත් කරුණු අතරින් සිත ගැන ඉගෙන ගනිමු. අභිධර්ම පිටකයට අයිති වෙන කරුණු වලින් සිත ගැන උගන්වන කරුණු තමයි අපි ඉගෙන ගන්නේ. පාලි භාෂාවෙන් සිතට චිත්ත යන නම යෙදේ. හිතට කියන්නේ පාලි භාෂාවෙන් අපි 7 පන්තියේ පාලි පාඩම් 6ම ඉගෙනගෙන තියෙන හින්දා අපි පාලි භාෂාව ගැන හොඳ දැනුමක් ඇති කරගෙන ඉන්නේ. ඒ නිසා පාලි අලුත් වචන හම්බ වෙනකොට ඒවත් අපි එකතු කරගන්න ඕන. ඉතින් චිත්ත කියන්නේ පාලි භාෂාවෙන් හිතට. චිත්ත. සිතේ ලක්ෂණය අරමුණු දැනගැනීමයි. හිතේ ලක්ෂණය මොකක්ද? අරමුණු දැනගන්න එක. අපිට එන රූප අරමුණු, ශබ්ද අරමුණු, ගන්ධ සුවඳ පිළිබඳ අරමුණු, මේ හැම එකක්ම දැනගැනීමේ හැකියාව තියෙන්නේ හිතට. පොතේ මේ පාඩේ නැහැ. ඉතින් මේක මතක තියාගන්න. ආරම්මන විජානන ලක්ඛණං චිත්තං. ආරම්මන විජානන ලක්ඛණං චිත්තං. අට කතාවේ සඳහන් වෙන්නේ එහෙමයි. අරමුණු දැනගැනීමේ ලක්ෂණයෙන් යුක්ත වන්නේ සිතයි. සිතේ ලක්ෂණය වන්නේ අරමුණු දැනගැනීමයි. ඒ විදිහට එහෙනම් සිතේ ප්‍රධානම ලක්ෂණය මොකක්ද? ලක්ෂණය තමයි අරමුණු දැනගැනීම. ඇසට පෙනෙන රූපය අරමුණකි. අපේ ඇහැට රූපයක් පේනවා. ඒකට මොකක්ද කියන්නේ? අරමුණක් කියලා. රූප අරමුණක්. එහෙම නැත්නම් කනට ඇසෙන ශබ්දය අරමුණකි. කනට ශබ්දයක් ඇහෙන්න පුළුවන්. ඒකත් අරමුණක්. නාසයට දැනෙන ගඳ, දුගඳ, සුගඳ. ගඳක් දැනෙන්න පුළුවන්, සුවඳක් දැනෙන්න පුළුවන්. දිවට රසක් දැනෙන්න පුළුවන්.
ශරීරයට ස්පර්ශයක් ලැබෙන්න පුළුවන්. ඒ ලැබෙන දේවල් හැම එකක්ම අරමුණු විදිහට සඳහන් කරන්න පුළුවන්. මෙසේ තවත් අරමුණු ගොඩක් තියෙනවා. මේ විදිහට අරමුණු ගොඩක් තියෙනවා. ඒ අරමුණු එක එකට වෙනස්. ඇහැට පේන්නේ රූපමය අරමුණු. කනට ඇහෙන්නේ ශබ්දමය අරමුණු. නාසයට ගඳ සුවඳ පිළිබඳ අරමුණු දැනෙනවා. ඒ විදිහට අපිට අරමුණු දැනෙනවා. අපි ඒවා දැනගන්නවා. ඒවා දැනගන්නේ කොහොමද? මොකෙන්ද? අපේ හිතෙන්. අරමුණ දැනගන්නා ලක්ෂණයෙන් සිත එකක් වද සිතේ ස්වභාවය අනුව කොටස් 5කට බෙදේ. ඒ මෙසේය. අරමුණු දැනගන්න එක හිතේ ලක්ෂණය, ප්‍රධානම ලක්ෂණය. ඒක අරමුණු දැනගැනීම එක ලක්ෂණයක් වුණාට හිතේ ස්වභාවය අනුව අපි අරමුණු දැනගන්න විදිහ අනුව විවිධ ආකාරයේ වෙනස්කම් තියෙනවා. මම මුලින් සඳහන් කළා රූපයක් දකිද්දී අපි අරමුණු දැනගන්නා ස්වභාවය, සිතේ ස්වභාවය වෙනස්. අපිට ශබ්දයක් ඇහෙනකොට අපේ හිතේ ස්වභාවය වෙනස්. ඉතින් මේ විදිහට හිතේ ස්වභාවය අනුව කොටස් 5කට බෙදෙනවා. ඒ කොටස් 5 අකුසල සිත්, කුසල සිත්, අහේතුක සිත් සහ විපාක සිත්, කිරිය සිත්. හිතේ සිත් ඇති වෙන ස්වභාවය අනුව කොටස් මොනවද? අපි ඉගෙන ගනිමු. අකුසල සිත්, කුසල සිත්, අහේතුක සිත්, විපාක සිත්, කිරිය සිත්. හිතේ ස්වභාවය අනුව සිත් ඇති වෙන ආකාර 5. අකුසල සිත්, කුසල සිත්, අහේතුක සිත්, විපාක සිත් සහ කිරිය සිත්. නැවත වතාවක් බලන්න. අකුසල සිත්, කුසල සිත්, අහේතුක සිත්, විපාක සිත්, කිරිය සිත් කියලා 5ක්. අකුසල සිත්, කුසල සිත්, අහේතුක සිත්, විපාක සිත් සහ කිරිය සිත් කියන සිත් ස්වභාව අනුව වර්ගීකරණය වෙනවා. ලෝභ, දෝෂ, මෝහ යන අකුසල හේතු සමග උපදින සිත් වලට කියනවා අකුසල සිත් කියලා. අකුසල මූල 3. ප්‍රධානම අකුසල මූල 3 තමයි ලෝභ, දෝෂ, මෝහ. අභිධර්ම පිටකයේදී උගන්වලා තියෙන්නේ තීනිමානි අකුසල මූලානි කියලා. ලෝභ, දෝෂ, මෝහ. ලෝභය, ද්වේෂය, මෝහය, නොදැනීම, අනවබෝධය, චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව නොවැටහීම කියන කාරණේ. ලෝභ, දෝෂ, මෝහ කියන මේ අකුසල හේතු සමග මේ තුනට කියන්නේ හේතු කියලා. ඒකත් හොඳට මතක තියාගන්න. යට සඳහන් වෙන තොරතුරු අවබෝධ කරගන්න අපිට ඒක හේතුවක් වෙනවා. ඉතින් ලෝභ, දෝෂ, මෝහ කියලා කියන්නේ අකුසල හේතු. අකුසල හේතු. අකුසල් ඇතිවීම සඳහා බලපාන දේවල්. බලපාන චිත්තමය ශක්ති. සිතේ ඇතිවෙන්නා වූ අකුසලයන් නැතිවීම සඳහා බලපාන හේතු ප්‍රත්‍ය තමයි ලෝභ, දෝෂ සහ මෝහ කියන අකුසල මූල 3. ඉතින් ඊළඟ ස්වභාවයේ හිතේ ස්වභාවයේ කුසල සිත්. අපිට කුසල සිත් ඇති වෙනවා. හැම වෙලාවකම අකුසල සිත් ඇති වෙන්නෙත් නැහැ. හැම වෙලාවකම කුසල සිත් ඇති වෙන්නෙත් නැහැ. ඉතින් අපි යහපත් දෙයක්, හොඳ දෙයක් සිද්ධ කරනකොට ඇති වෙන සිත් වලට කියන්නේ කුසල සිත් කියලා. අලෝභ, අදෝස, අමෝහ. අකුසල මූල, කුසල මූල විදිහට මේ තුන හඳුන්වනවා. මේවට කුසල මූල කියලා කියනවා. අලෝභ, අදෝස, අමෝහ කුසල මූල 3යි. ඊට අමතරව මේවට කියනවා කුසල හේතු කියලා. කුසල හේතු කියන්නේ අලෝභ, අදෝස, අමෝහ. අකුසල හේතු කිව්වේ ලෝභ, දෝස, මෝහ. කුසල හේතු කිව්වේ අලෝභ, ලෝභේ නැතිකම, දෝස, ද්වේෂේ නැතිකම, අමෝහ, අනවබෝධයේ නැතිකම කියන හේතු 3. එහෙනම් හේතු 6ක් අපි දන්නවා. කුසල හේතු 3යි, අකුසල හේතු 3යි. එහෙම නැත්නම් අකුසල මූල 3යි, කුසල මූල 3යි. මේවා අකුසල් සිත් සහ කුසල් සිත් එක්ක තමයි යෙදෙන්නේ. අහේතුක සිත්. අකුසල හේතු 3ත් කුසල හේතු 3ත් නැතිව උපදින සිත්. අපි කිව්වා අකුසල හේතු සහ කුසල හේතු. ලෝභ, දෝෂ, මෝහ කියන අකුසල හේතු. අකුසල කර්මයක්
සිද්ධ වීම සඳහා බලපාන මානසික ස්වභාවයන් ඇති කරන කරුණු තුන තමයි ලෝභ දෝෂ මෝහ. කුසල කර්මයක් සිද්ධ කිරීමේදී ලෝභකමින් තොරවීම, ද්වේෂයෙන් තොරවීම, මෝහයෙන් තොරවීම කියන තුන කුසල හේතු වෙනවා. එතකොට මේ කුසල හේතුවක් හෝ අකුසල හේතුවක් මුල් වෙන්නේ නැතිව සමහර සිත් ඇති වෙනවා. ඒවට තමයි කියන්නේ අහේතුක සිත් කියලා. හේතු කියන්නේ ලෝභ දෝෂ මෝහ, අලෝභ දෝෂ මෝහ කියන 6. කුසල හේතු 3යි, අකුසල හේතු 3යි. ඒ හේතු වලින් තොරව ඇති වෙන සිත් වලට කියනවා අහේතුක සිත් කියලා. අකුසල හේතු 3ත් කුසල හේතු 3ත් නැතිව උපදින සිත් අහේතුක සිත්. විපාක සිත්. මොනවද මේ විපාක සිත්? උපදවාගත් කුසල සිත් වලට විපාක වශයෙන් ලැබෙන සිත්. උපදවාගත් කුසල සිත් වලට හෝ අකුසල සිත් වලට විපාක වශයෙන් ලැබෙන සිත්. ලෝභ දෝෂ මෝහ කියන අකුසල උපදවාගත්තේ අකුසල සිත් වලට අනුව විපාක ලැබෙනකොට ඇති වෙනවා සිත්. අකුසල කර්ම කරලා ඒවට ගැලපෙන විදිහේ සිත් ඇති වෙනවා විපාක ලබන වෙලාවේදී, විපාක විඳින වෙලාවේදී. අන්නේ විපාක විඳින වෙලාවේදී ඇති වෙන සිත් වලට කියනවා විපාක සිත් කියලා. එහෙනම් කුසල විපාක විඳිනකොට සිත් ඇති වෙන්න පුළුවන්, අකුසල විපාක ලැබෙන්න පුළුවන්. එතකොටත් අපිට සිත් ඇති වෙනවා. ඒ වෙලාවේදී ඇති වෙන සිත් වලට කියනවා විපාක සිත් කියලා. කිරිය සිත්. බුදු, පසේ බුදු, මහරහත් යන උතුමන් වහන්සේලාට තුන්තරා බෝධිය. බුදුරජාණන් වහන්සේලා, පසේ බුදුරජාණන් වහන්සේලා සහ මහරහතන් වහන්සේලාට කුසල් සිත් වෙනුවට උපදින්නේ කිරිය සිත්ය. බුදුරජාණන් වහන්සේලා, පසේ බුදුරජාණන් වහන්සේලා, මහරහතන් වහන්සේලාට කුසල අකුසල කර්මයන් රැස්වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වුණත් උන්වහන්සේලා හොඳ දේවල් සිද්ධ කරනවා. කරුණාවෙන්, ප්‍රඥාවෙන් හැම දිනාටම පිහිට වෙමින්, ධර්මය අවබෝධ කරවමින්, හොඳ දේවල් කියා දෙමින් කටයුතු කරනවා. උන්වහන්සේලාට ඒ තුලින් කුසල කර්ම රැස්වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද උන්වහන්සේලා සම්පූර්ණ කුසල් සම්පූර්ණ කරලා තියෙනවා, අකුසල් සම්පූර්ණ ඉවත් කරලා තියෙනවා. ඒ වුණා ඒ විදිහට පත් වුණාට පස්සේ තමයි, ඒ තත්වයට පත් වුණාම තමයි බුද්ධත්වයට පත් වෙන්නේ, පස්සේ බුද්ධත්වයට පත් වෙන්නේ, මහරහත් භාවයට පත් වෙන්නේ. ඉතින් ඒ වුණත් උන්වහන්සේලා යම් යම් දේවල් සිද්ධ කරනවා, ලෝක සත්වයා වෙනුවෙන් යහපත් දේවල් සිද්ධ කරනවා. ඒ යහපත් දේවල් සිද්ධ කරන වෙලාවේදී උන්වහන්සේලාට සිත් ඇති වෙනවා. ඒක ක්‍රියාමාත්‍රයක් විතරයි. උන්වහන්සේ සිනහ පහල කරොත් උන්වහන්සේ ඒ මද සිනහව පහල කරන්නේ කාට හරි අවඥාවට හෝ කාව හරි අපහසුතාවයට පත් කරන්න හෝ තමන්ගේ හිතේ තියෙන අපි අර මුලින් සඳහන් කරපු අකුසල හේතු වලින් නෙවෙයි. අකුසල හේතු සහිත හිතකින් නෙවෙයි. උන්වහන්සේගේ ඒ හිතේ ඇතිවෙන්නා වූ සිතිවිලි මාත්‍රයක් පමණයි. ඒවට කියනවා කිරිය සිත් කියලා. කිරිය සිත් ඇති වෙන්නේ කාටද එතකොට? බුදුරජාණන් වහන්සේලාට, පසේ බුදුරජාණන් වහන්සේලාට සහ මහරහතන් වහන්සේලාට. ලෝකෝත්තර සිත්වල කිරිය සිත් නැත. ලෝකෝත්තර සිත්වලදී කිරිය සිත් ඇති වෙන්නේ නැහැ. ලෝකෝත්තර සිත්වල කිරිය සිත්, ලෝකෝත්තර සිත් කියලා කියන්නේ සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරියත්. සෝවාන් මාර්ග සිත, සෝවාන් ඵල සිත, සකෘදාගාමි මාර්ග සිත, සකෘදාගාමි ඵල සිත, අනාගාමි මාර්ග සිත, අනාගාමි ඵල සිත, ඒ වගේම අරහත් මාර්ග සිත සහ ඵල සිත කියන 8 ලෝකෝත්තර සිත් වල කිරිය සිත් නැහැ. මෙම සිත් තව දුරටත් භූමි වශයෙන් 4 වැදෑරුම්ය. මේ සිත් තවත් වර්ගීකරණයකට ලක් වෙනවා. සිත් අපි කතා කළා කුසල හේතු සිත්, කුසල් සිත්, අකුසල් සිත්, අහේතුක සිත්, විපාක සිත් සහ කිරිය සිත් කියලා. හිතේ ස්වභාවයන් අනුව, සිතවිලි ඇතිවීමේ ස්වභාවයන් අනුව. ඉතින් ඊට පස්සේ භූමි වශයෙන් 4කට බෙදෙනවා. සිත් වර්ගීකරණය වෙන, භූමි වශයෙන් වර්ගීකරණය වන අවස්ථා 4 දක්වන්න කියලා අපෙන් විභාගයට ප්‍රශ්නයක් අහනවා. එතකොට අපිට පිළිතුරු දෙන්න පුළුවන් වෙන්න ඕන. කාමාවචර සිත්, රූපාවචර සිත්, අරූපාවචර සිත්, ලෝකෝත්තර සිත්. කාමාවචර කියන්නේ කාම ලෝකවල ඉන්න,
දිව්‍ය ලෝක 6ත් සතර අපායත් මනුස්ස ලෝකයත් කියන කාම ලෝක 11 ඉන්න අයට කාම ලෝක 11 ඉන්න අයට ඇති වෙන සිත් සතර අපාය නරක තිරිසන් പ്രേත අසුර දිව්‍ය ලෝක 6 සහ මනුස්ස ලෝකය කියන මේ 11 ඉන්න අයට ඇති වෙන සිත් වලට කියනවා කාමාවචර සිත්. කාම ලෝක කියලා තමයි මේ 11ට කියන්නේ. ඉතින් ඒ ලෝකවල ඉන්න අයට ඇති වෙන සිත් වලට කියනවා කාමාවචර සිත් කියලා. රූපාවචර සිත්. බ්‍රහ්ම ලෝක තියෙනවා රූපාවචරයි. ඒ වගේ ඉන්න බ්‍රහ්මයින්ගේ රූපමය ලක්ෂණයක් තියෙනවා. තවත් අවස්ථාවක් තියෙනවා අරූපාවචරයි. සත්ත්ව විශේෂ සිතවිලි ශක්තියින් ක්‍රියාත්මක වෙනවා. හැබැයි රූපමය ස්වභාවයක් ඒ අයට නැහැ. සිත මිස කය නැති බඹලෝ සතරකි. ලෝවැඩ සංග්‍රහයේ එහෙම තමයි සඳහන් කරලා තියෙන්නේ. හිත මිස කය නැති. හිතක් තියෙනවා කයක් නැහැ. ඒ වගේ බ්‍රහ්ම ලෝකයක් තියෙනවා. අරූපාවචර ධානය සිත් වඩපු අය තමයි මේ බ්‍රහ්ම ලෝකවල ගිහිල්ලා ඉපදෙන්නේ. ඒ අයට ඇති වෙන සිත් වලට කියනවා අරූපාවචර සිත් කියලා. ලෝකෝත්තර සිත්. අපි මුලින් සඳහන් කරපු සෝවාන් මාර්ගඵල, සකෘදාගාමි මාර්ගඵල, අනාගාමි මාර්ගඵල සහ අරහත් මාර්ගඵල කියන සිත් වලට ඒ තත්ත්ව වලට පත් වෙච්ච අයට ඇති වෙන සිත් වලට කියනවා ලෝකෝත්තර සිත් කියලා. භූමි ભેදයෙන් හා සිතේ ස්වභාවය අනුව බෙදී යන අයුරු පහත දක්වා ඇති වගුවෙන් වඩාත් පැහැදිලි වෙනු ඇත. භූමි වශයෙන් ස්වභාව වශයෙන් අපි ඉගෙන ගත්ත කරුණු තවත් හොඳට පැහැදිලි කරගන්න පුළුවන්. කාමාවචර සිත් අකුසල වශයෙන් කාමාවචර සිත් 12ක් තියෙනවා. ඒ 12 හැදෙන්නේ ලෝභ සිත් 8යි, දෝෂ සිත් 2යි, මෝහ සිත් 2යි. ඊට පස්සේ අහේතුක සිත්. අපි සිත් ගැන වැඩිදුර කතා කරනවා ඉස්සරහ පාඩම් වලදී පන්ති වලදී. අකුසල සිත් තියෙනවා 8ක්. කුසල සිත් තියෙනවා 8ක්. අකුසල සිත් තියෙනවා 12ක්. අහේතුක සිත් තියෙනවා 18ක්. කුසල සිත් තියෙනවා කාමාවචර කුසල සිත් 8යි. කාමාවචර අකුසල සිත් 12යි. කාමාවචර අහේතුක සිත් 18යි. කාමාවචර විපාක සිත් 8යි. කාමාවචර කිරිය සිත් 8යි. කාමාවචර සිත් සියල්ලක්ම 54යි. කාමාවචර සිත් සියල්ලක්ම 54යි. කාමාවචර අකුසල සිත් 12යි. අහේතුක සිත් 18යි. කුසල සිත් 8යි. විපාක සිත් 8යි. කිරිය සිත් 8යි සහ සියලුම සිත් 54යි. කාමාවචර සිත් 54යි. රූපාවචර සිත් අකුසල සිත් නැහැ. අහේතුක සිත් නැහැ. කුසල විපාක සිත් 5ක් තියෙනවා. කුසල සිත් 5ක් තියෙනවා. විපාක සිත් 5ක් තියෙනවා. කිරිය සිත් 5යි. අරූපාවචර සිත් සියල්ලක්ම 15යි. ඊට පස්සේ අරූපාවචර සිත්. රූපාවචර සිත් කුසල විපාක කුසල සිත් 5යි. විපාක සිත් 5යි. කිරිය සිත් 5යි. රූපාවචර සිත් සියල්ලක්ම 15යි. අරූපාවචර සිත් කුසල සිත් 4යි. විපාක සිත් 4යි. කිරිය සිත් 4යි. සියල්ලක්ම 4යි 8යි 12යි. අරූපාවචර සිත් සියල්ලක්ම 12යි. ලෝකෝත්තර සිත් අකුසල නැහැ. අහේතුක සිත් නැහැ. කුසල සිත් තියෙනවා 4ක්. විපාක සිත් තියෙනවා 4ක්. කිරිය සිත් නැහැ. අපි මුලින් සඳහන් කළා ලෝකෝත්තර සිත්වල කිරිය සිත් නැහැ කියලා. කුසල සිත් කියලා අපි කිව්වේ සෝවාන් මාර්ගඵල. සෝවාන් මාර්ගඵල කියන සිත් 8 තමයි මේ වර්ගීකරණයට කොටස් 8ක් විදිහට බෙදලා තියෙන්නේ 4. මාර්ග සිත් 4ක් සහ ඵල සිත් 4ක් විදිහට. මාර්ග සිත් කුසල සිත් විදිහටත් ඵල සිත් විපාක සිත් විදිහටත්. සෝවාන් මාර්ග සිත
කුසලසිත, සෝවාන් ඵලසිත විපාකසිත. සකෘදාගාමි මාර්ගසිත කුසලසිත, සකෘදාගාමි ඵලසිත විපාකසිත. ඒ විදිහට සිත් 8ක් ලෝකෝත්තර සිත් 8ක් තියෙනවා. සිත් සියල්ලක්ම තියෙනවා අකුසල සිත් 12යි, අහේතුක සිත් 18යි. ඒක වෙනස් වුණේ නැහැ. ඒක මුලින් කාමවචර සිත් අහේතුක, කාමවචර සිත් 18 ඒ විදිහටම පවතිනවා. කුසල විපාක කුසල සිත් සියල්ලක්ම 21යි, කාමවචර කුසල සිත් 8යි, රූපවචර කුසල සිත් 5යි, අරූපවචර කුසල සිත් 4යි, ලෝකෝත්තර කුසල සිත් 4යි වශයෙන් කුසල සිත් සියල්ලක්ම 21ක් තියෙනවා. ඊට පස්සේ විපාක සිත් කාමවචර විපාක සිත් 8යි, රූපවචර විපාක සිත් 5යි, අරූපවචර සිත් විපාක 4යි, ලෝකෝත්තර විපාක සිත් 4යි, සියල්ලක්ම 21යි. ඊට පස්සේ කාමවචර කිරිය සිත් 8යි, රූපවචර සිත් කිරිය සිත් 5යි, අරූපවචර කිරිය සිත් 4යි, අරූපවචර ලෝකෝත්තර කිරිය සිත් නැහැ. ඊට පස්සේ සිත් සියල්ලක්ම 17යි. සියල්ලක්ම අකුසල සිත් 54යි, කාමවචර සිත් 54යි, රූපවචර සිත් 15යි, අරූපවචර සිත් 12යි, ලෝකෝත්තර සිත් 8යි. සිත් සියල්ලක්ම 89යි. ඒ විදිහට තමයි සිත් සියල්ලක්ම 89ක් විදිහට හැදෙන්නේ. මෙම වග්වෙහි ඇතුළත් කාමවචර කුසල සිත් 8, විපාක සිත් 8 හා කිරිය සිත් 8 කාම සෝභන සිත් යනුවෙන් හඳුන්වනු ලැබේ. කාමවචර කුසල සිත් කාමවචර කුසල සිත් 8යි, විපාක සිත් 8යි. මේ විපාක සිත් කාමවචර කුසල සිත් 8 සහ විපාක සිත් 8, කිරිය සිත් 8. මේ කියන කුසල සිත් 8යි, විපාක සිත් 8යි, කිරිය සිත් 8යි හඳුන්වනවලු කාම සෝභන සිත් විදිහට. එසේම රූපවචර සිත් 15 හා අරූපවචර සිත් 12 මහග්ගත සිත් යනුවෙන් හඳුන්වනු ලැබේ. රූපවචර සිත් 15, අරූපවචර සිත් 12යි, රූපවචර සිත් 15යි, අරූපවචර සිත් 12යි. මෙන්න මේ සිත් රූපවචර සිත් 15යි, අරූපවචර සිත් 12යි හඳුන්වනවා මහග්ගත සිත් විදිහට. මහග්ගත සිත් විදිහට ඇතුළත් වෙන්නේ රූපවචර සිත් 15යි, අරූපවචර සිත් 12යි. ක්‍රියාකාරකම දන් දෙන අදහසින් යුතුව දානයේ පිළිගන්නා අය කෙරෙහි මෛත්‍රී සිතිවිලි ඇතිව දානයේහි විපාක ඇති යන හැඟීමෙන් දානයක් දෙන විට ඇතිවන්නේ. දන් දෙන අදහසින් යුතුව දානයේ පිළිගන්නා අය කෙරෙහි මෛත්‍රී සිතිවිලි ඇතිව දානයේහි විපාක ඇතැයි යන හැඟීමෙන් දානයක් දෙන විට ඇතිවන්නේ. කුසල හේතුද අකුසල හේතුද? කුසල හේතුද අකුසල හේතුද? දන් දෙන අදහස තියෙනවා, දානය පිළිගන්නා අය කෙරෙහි මෛත්‍රී සහගත සිතිවිල්ලක් තියෙනවා, දානයෙහි විපාක තියෙනවා කියලා විශ්වාස කරනවා, දානය පිළිබඳව අවබෝධයක් තියෙනවා. එහෙනම් ඒවා අකුසල හේතුද කුසල හේතුද ඇති වෙන්නේ කියලා අහන්නේ. අපි ඉගෙන ගත්තා කුසල හේතු අකුසල හේතු. ඒ කුසල හේතු අකුසල හේතු වලින් මේ විදිහට දන් දෙන අදහසක් ඇති කරගෙන දානය පිළිගන්නා අය කෙරෙහි මෛත්‍රී සහගත සිතිවිල්ලක් ඇති කරගෙන දානයෙහි විපාක තියෙනවා කියලා දැනගෙන ඒ හැඟීම ඇති කරගෙන දානයක් දෙනකොට ඇති වෙන්නේ අකුසල හේතු. ලෝභ දෝෂ මෝහද අලෝභ දෝෂ මෝහ කියන කුසල හේතුද කියලා අහන්නේ. ඒ හේතු මොනවාද? කුසල හේතු නම් ඒ කුසල හේතු ලියන්න ඕන. අකුසල හේතු නම් ඒ මොනවද කියලා ලියන්න ඕන. එහෙනම් අපි සිත ගැන දැනගන්නට ඕන මූලික ඉගෙන ගැනීම අපි ඉගෙන ගත්තේ. නැවත නැවත බලන්න මේ පාඩම්, මේ සංඛ්‍යාත්මකව දක්වන ඒවා අනිවාර්යයෙන්ම අපි ධර්මාචාර්ය විභාගයේ දක්වාම මතක තබා ගත යුතු වෙනවා. මේවා එකකට එකක් සංඛ්‍යාත්මකව තියෙන නිසා පැටලෙන්න පුළුවන්. ඒ නිසා හොඳට මතක තියාගන්න. කීප විටක් කීප වතාවක් හොඳ සිහියෙන් හොඳ කල්පනාවෙන් කියවනකොට මේවා මතක තබා ගන්න හරිම ලේසි, හරිම පහසුයි. එහෙමනම් අපි කතා කළේ
අභිධර්ම පිටකේ සිත් පිළිබඳව සිත් 89 කොහොමද හැදෙන්නේ කියලා අපි කතා කළා. එසේනම් මීළඟ පාඩමෙන් අපි කාමාවචර සිත් පිළිබඳව ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා. අපි සඳහන් කළා කාමාවචර සිත් අකුසල සිත් 12ක්, අහේතුක සිත් 18ක්, කුසල සිත් 8ක්, විපාක සිත් 8ක්, කිරිය සිත් 8ක් වශයෙන් සිත් 54ක් තියෙනවා කියලා ඊළඟ පාඩමෙන් අපි කතා කරනවා කාමාවචර සිත් 54 ගැන. එහෙමනම් අපි ඊළඟ පාඩමෙන් හමුවීමේ බලාපොරොත්තුවෙන් මේ පාඩමෙන් සමුගන්නට සූදානම් වෙන්නේ. අපි ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.